තෙරුවන් සරණයි මගේ යාළුවෝ හැමෝටම Maheshi YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. එහෙනම් යාළුවනේ ඔන්න මම අද ඔයාලට අරගෙන ආව වැදගත් වෙන වීඩියෝ එකක්. වීඩියෝ එකේ තමයි එකම තිරයකින් කොහොමද චරිත තුනක් රඟපාන්නේ කියලා. ඉතින් යාළුවනේ අපිට මේකට ඕන කරනවා හොඳ වීඩියෝ එඩිටින් ඇප් එකක්. මම කලින් දවසක් කරලා තියෙනවා වීඩියෝ එඩිටින් ඇප්ස් ගැන. ඉතින් ඔයාලට පුළුවන් පල්ලෙහා දාලා තියෙන description එකෙන් link එකට ගිහිල්ලා ඒ වීඩියෝස් බලන්න. මම යාළුවනේ මේ වීඩියෝ එඩිටින් ඇප් එක විදිහට පාවිච්චි කරන්නේ kine master ඇප් එක. ඉතින් මේ kine master ඇප් එකෙන් සුපිරි වැඩක් කරන්න පුළුවන්. එකම තිරයකින් චරිත තුනක් බලමු අපි කොහොමද රඟපාන්නේ කියලා. ඉතින් යාළුවනේ අපිට මේකට ඕන කරනවා අපේ කැමරා එක සෙලවෙන්නේ නැතුව තියාගන්න හොඳ තැන. ඉතින් මම නම් මේකට පාවිච්චි කරන්නේ tripod එකක්. tripod එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. එහෙමත් නැත්නම් අපිට පුළුවන් මේස එක හරි අපේ කැමරා එක හෙල්ලෙන්නේ නැති විදිහට ෆෝන් එක තියාගන්න. එහෙම තියාගත්තන් පස්සේ ලේසියෙන්ම අපිට මේ චරිත තුන එඩිට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම මේක හරියම ලේසි වැඩක්. මේකට උවමනා එකම දේ ඔයාගේ ෆෝන් එකේ kine master app එක install කරගෙන තියෙන එක. ඉතින් මේ kine master app එක watermark එක නැතුවම install කරගන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන description එකේ link එකෙන් ඒ වීඩියෝ එක බලන්න. හරි. අපි kine master app එක open කරගමු. දැන් කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ එක ඇඩ් කරගන්න එක. ඒකද ඔයා කල්පනා කරගන්න ඕන ප්‍රධාන ජවනිකාව මොකක්ද කියලා. මගේ ප්‍රධාන ජවනිකාව තමයි මේ මැද ඉඳන් නටන එක. යාළුවනි. හරි. දැන් මේ layers වලින් select කරගන්න අතිරේක ජවනිකා. පස්සේ ඔයාට අවශ්‍ය නැති ඒවා කට් කරලා දාන්න තියෙන්නේ. ක්‍රොප් කරන්න ඕන වීඩියෝ එක සිලෙක්ට් කරාට පස්සේ මේ එහා පැත්තේ මේ ඩොට් තුනක් තියෙන්නේ අන්න එතන ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සෙත් අපිට පුළුවන් මේ වීඩියෝ එක අපිට කැමති විදිහට ක්‍රොප් කරගන්න. ඒ ක්‍රොප් දුන්නාන් පස්සේ මේ වටේ පෙනෙන මේ මාක් වලින් අපිට පුළුවන් වීඩියෝ එක අපිට කැමති විදිහට එහාට මෙහාට කරගන්න. ඉතින් හරිම සරලයි. ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට චරිත 10ක් වුණත් මේ විදිහට කරගන්න. ඔයාගේ තියෙන නිර්මාණශීලී හැකියාවත් එක්ක ඔයාගේ තියෙන ක්‍රියේටිව් අයිඩියා එක්ක ලස්සන වීඩියෝ එකක් හදාගන්න පුළුවන්.
මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි අලුත් දෙයක් කරන අලුත් දෙයක් හිතන කෙනෙක්ට. ඉතින් තවමත් මගේ channel එක subscribe කරේ නැත්නම් subscribe කරන්න. ඒ වගේම තමයි අමතක නැතර like කරලා share කරලා මගේ අඩුපාඩු තියෙනවා නම් හොඳ නරක කමෙන්ට් කරන්න අමතක කරන්න නම් එපා. එහෙනම් යාළුවනේ දැනුම විනෝදයේ සතුට මේ හැම දෙයක්ම අරගෙන ආපහු අපි හමු වෙමු. මගේ යාළුවෝ හැමෝම හැමදාම සතුටින් ඉන්න ඕනේ. එහෙනම් යාළුවනේ